ආයිබෝවන් අදත් මේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ sltechbuddy YouTube channel එක මගින් ගෙනන වීඩියෝ එකක් සමගින්. ඉතින් මේ අවුරුද්දෙත් ඔයගොල්ලන්ට Daraz site එකෙන් 11/11 sale එක ලබා දෙනවා. ඔයගොල්ලෝ දන්නවා වාර්ෂිකව සෑම අවුරුද්දකම නොවැම්බර් මාසයේ Daraz මගින් මේ 11/11 sale එක ඔයගොල්ලන්ට ලබා දෙනවා. ඉතින් මේ අවුරුද්දෙත් ඔයගොල්ලන්ට මේ sale එකෙන් විවිධාකාර items ගන්න පුළුවන්. ඉතින් මේකෙදී ඕගොල්ලන්ට Daraz එක මගින් ලබා දීලා තියෙනවා free delivery option එක, discount එක 85% දක්වා. ඉතින් තවත් විවිධාකාර options මේ Daraz එක මගින් ඕගොල්ලන්ට items ගනිද්දී ලබා දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මේ අවුරුද්ද අවසානයේදී ඕගොල්ලන්ට යම් කිසි කැමති දෙයක් තියෙනවා නම් අඩුවට ගන්න පුළුවන් අවස්ථාව දැන් මේ Daraz එකෙන් උදා කරලා තිනවා. ඉතින් ඕගොල්ලොත් මේ Daraz site එකට visit කරලා ඔගොල්ලෝ කැමති බඩු මේ අවුරුද්දේ ගන්න පුළුවන් Daraz site එක මගේ. ඉතින් ගිය අවුරුද්දේ මම item එකක් ගත්තා මේ 11/11 sale එකකින්. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනත් පෙන්නන්න යන්නේ මේ කෙන් ගත්ත 11/11 එකේ sale එකෙන් ගත්ත items දෙක මොකක්ද කියලා. ඉතින් අපි දැන් වීඩියෝ එක වෙතට යමු. ඉතින් මේ තියෙන පළවෙනි item එක අද මම මේක ඔයගොල්ලන්ට unbox කරලා පෙන්නන්නේ. මම ඉස්සරහ දවසකදී මේක ඔයගොල්ලන්ට unbox කරලා ඉන්න. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. අපි බලමු ඊළඟට මොකද්ද මම unbox කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් package එක දැන් අපිට ලැබිලා තිනවා. ඉතින් මම මේක open කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට මොන වගේද කියලා. ඉතින් මේ වගේ හොඳට pack කරලා තියෙනවා Daraz එකෙන් එන items. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට ගාලවලා පෙන්නන්න. ඉතින් මම ඇත්තටම ඔයගොල්ලන්ට අද unbox කරලා පෙන්නන්න යන පොඩි item දෙකක්. මේක ඇවිල්ලා mouse pad දෙකක්. ඉතින් මේක ගොඩක් වටිනවා ඔයගොල්ලෝ gaming කරනවා නම්, ඒ වගේම නිතර දෙවේලේ කම්පියුටරේ ආශ්‍රිතව වැඩ කරනවා නම් මේ large mouse pad දෙක ඔයගොල්ලන්ට වටිනා. එකක් ඇවිල්ලා wall map එක තියෙන්නේ. ඒ වගේම අනිත් එකේ Ryzen logo එකත් එක්ක තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් ඔයගොල්ලන්ට open කරලා පෙන්නන්න. ඉතාමත් හොඳ packing යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලන්ට මේක මේසේ උඩ දිග ඇරලා තිබ්බහම ඉතාමත් හොඳින් පහසුවෙන් ඔයගොල්ලන්ගේ keyboard mouse එක තියාගෙන වැඩ කරන්න පුළුවන්. ඒ වගේම මේ මේසෙටත් හොඳ ආරක්ෂාවක් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ අතටත් ගොඩක් පහසුවක් දැනෙනවා. ඉතින් මේක තමයි අද ඔයගොල්ලන්ට unbox කරලා පෙන්නන්න මම බලාපොරොත්තු වෙන්නේ. ඉතාමත් පොඩි item එකක්. ඉතින් අනිත් item එක ඉස්සරහා දවසකදී තවත් item කීපයක් සමගින් ඔයගොල්ලන්ට unbox කරලා පෙන්නන්න. ඉතින් ඔයගොල්ලොත් Daraz එකේ 11/11 එකේ කෙන් items අරගෙන ඉත අඩු මුදලකට මේ පාර ඔයගොල්ලන් මේ අවුරුද්දේ 11/11 Daraz 11/11 එකෙන් බඩු අරගන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝකින් ඔයගොල්ලෝ හමුවට එන්න. ඉතින් ඔයගොල්ලන්ට සුබ සතියක් මම අද ප්‍රාර්ථනා කරනවා.